හොඳයි යාළුවනේ වෙනද වගේම අදත් ඔයගොල්ලන්ව ආයිබෝවන් කියලා පිළිගන්නවා තුන්මන්සල YouTube නාලිකාව වෙනුවෙන්. ඉතින් අද අපි කතා කරන්න යන්නේ අපි හැමෝටම වටිනා කියන වීඩියෝ එකක් පිළිබඳව. අපි හැමෝම මේ දවස්වල ලංකාවේ කොතැනක කොහේ හෝ පොලිමක ඉන්නවා. එක්ක ගෑස් පොලිමක, එහෙම නැත්නම් කිරිපිටි පොලිමක, එහෙම නැත්නම් පෙට්‍රල් පොලිමක. ඒ වගේම අපි සමහරු ලින්ක් මීටරය සකසා ගැනීම සඳහා ඉතා විශාල දිගු පෝලිම් වල ඉන්නවා. ඉතින් මම මේ පෝලිම් වලින් එකක් හරි අඩු කරන්න පුළුවන් නම් ඒක මම කරන ලොකු උදව්වක් උපකාරයක් විදිහට ඔයගොල්ලන්ට මම දකිනවා. ඒ නිසා තමයි මම මේ වීඩියෝ එක අද නිර්මාණය කරන්න හේතු සාධක වුණේ. අද මම කතා කරන්න යන්නේ ත්‍රිරෝදරත රියදුරන්ට මහා හිසරදයක් වෙන නිතර වැඩි වෙන පෙට්‍රෝල් සමග ඔවුන්ගේ ලින්ක් මීටර එකේ මුදල සහ වේටින් අගේ වෙනස් කර ගන්න ආකාරය නිවසේ සිටම ඔබට කරගත හැකි. මෙසේ අපි පෝලිං වල සිටීමෙන් අපගේ ධනය සහ කාලය යන දෙකම නිකරුණේ නිරපරාධයේ වැය වෙනවා. එම නිසා එම නිකරුණේ වැය වෙන කාලය සහ මුදල් ඉතුරු කර ගැනීමට මට පුළුවන් හැටියට කරන උදව්වක් තමයි මේ වීඩියෝ එක. එය පිළිබඳව මනා අවබෝධයක් ලබා දීම මගේ මේ වීඩියෝවේ අරමුණයි. එහෙනම් තවත් වැඩි කතා බහ නොකර අපි යමු වීඩියෝ එකට. අපි මේකේ වේටින් කෝඩ් එකයි ඒ වගේම මේකේ ප්‍රෝග්‍රෑම් කෝඩ් එකයි ගන්න මෙන්න මේ විදිහට. මුලින්ම ෆන්ක්ෂන් බටන් එක මෙන්න මේ විදිහට ඔබනවා. ඊට පස්සේ දෙවනි බටන් එකයි end කියන එකයි end කියන බටන් එකයි දෙක එකට ඔබනවා. ඔව් ඊට පස්සේ මේ තියෙන ප්‍රෝග්‍රෑම් කෝඩ් එක, මේ තියෙන වාහනයේ අංකය, මේ තියෙන වේටින් කෝඩ් එක. මෙන්න මේ ටික අනුසාරයෙන් තමයි අපිට අවශ්‍ය කරනා වූ කෝඩ් එක ලින්ක් ආයතනය මගින් ලබා ගන්න. හොඳයි එහෙනම් අදත් අපි මුලින්ම ඇප්ලිකේෂන් එක ඕපන් කරගමු. වෙනදා වගේම අදත් අපි ඕපන් කරගන්නේ pay and go ඇප්ලිකේෂන් එකයි. pay and go ඇප්ලිකේෂන් එකේ all කියන ඔප්ෂන් එක අපි මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. මෙතනදී all වලින් පස්සේ author කියන ඔප්ෂන් එක සිලෙක්ට් කරනවා. ඊට පස්සේ අපි කෙලින්ම යන්නේ meter rate change කියන ඔප්ෂන් එකටයි. එතනදී අපි අපේ vehicle එකේ නම්බර එක මෙන්න මේ ආකාරයෙන් ඇතුළත් කරන්න ඕනේ මෙතනට. ඔව්. මෙන්න මේ ආකාරයට vehicle නම්බර එක ඇතුළත් කරාට පස්සේ අපිට vehicle එක අයිතිකාරය සහ ඒ පිළිබඳව details තිරේ මෙන්න මේ ආකාරයෙන් දිස් වෙනවා. ඔබට ඒ බව හොඳින් පේනවා ඇති. ඔව්. මේ ආකාරයෙන් තමයි ඒ තොරතුරු තිරේ දිස් වෙන්නේ. අපිට නැවතත් next කිරීම මගින් මෙන්න මේ ආකාරයෙන් අපිට දැනට භාවිතා කළ හැකි රේට් ඔබට පෙන්වුම් කරනවා. ඉන්පසු මෙන්න මේ ආකාරයෙන් මේ සඳහා අයවන ගාස්තුද ඒ වගේම payment method එකද මෙන්න මේ ආකාරයට පෙන්වන්න කරනවා. payment method එක pay and go app එක සඳහා application එක සඳහා ඔබ add කරගන්න ආකාරය ඔබට මීට පෙර වීඩියෝ එකකින් මම ඔබව දැනුවත් කරලා තියෙනවා. එම වීඩියෝ එකට අදාළ කාඩ් එක ඔබට තිරයේ වම්පස ඉහළ කෙළවරේ දැක ගැනීමට හැකියාව ලැබෙනවා. ඒ ඔස්සේ ඔබට මෙම වීඩියෝ නැරඹිය හැකියි. මෙම වීඩියෝ නරඹා නැතිනම් එම වීඩියෝද නරඹා ඔබට මනා දැනුමක් ලබා ගන්න මෙන් මා ඉල්ලා සිටිනවා. හොඳයි යාළුවනේ අපිට මෙන්න මේ ආකාරයට ලින්ක් මීටර එක ඩිස්ප්ලේ එක පෙන්වනවා නම් අපිට මේ වෙලාවට පුළුවන් ඔයාගේ ලින්ක් මීටර එකේ වෙලාව හරි ගස්ස ගන්න. ඔව්. ඔයා මුලින්ම කරන්න ඕනේ මේ විදිහට ඩිස්ප්ලේ වෙන මේ විදිහට ඩිස්ප්ලේ වෙන ඩිස්ප්ලේ එකේ මේ අංක දෙක ඔයාට එහෙට මෙහෙට කරගන්න ඕන නම් මේ දෙවෙනි එකේ තුන්වෙනි බටන් එක ඔබලා මේ විදිහට තුන්වෙනි එක සහ හතරවෙනි එක ඔබමින් ඔයාලට එහෙට මෙහෙට කරගන්න පුළුවන් මේ ඩිස්ප්ලේ එක.
අපි දැන් හිතමුකෝ වෙලාව 9යි කියලා. මම කරන්නේ මෙන්න මේ විදියට උඩ බටන් එක ඔබල ඉවරලා 9 කරගන්නවා. දැන් මෙතනදී අපිට මේක 8 වෙන්න ඕන නම් අපි ඒක පහළට ගන්න මේ දෙවෙනි බටන් එකෙන්. ඔව් මම මේක 9 විදියට තියලා ඉවරලා end සහ function කියන බටන් දෙක එකපාර ඔබනවා. ඊට පස්සේ ඔයාලට අවශ්‍ය මිනිත්තු ගාන මෙතනින් මේ විදිහට සකසා ගන්න පුළුවන්. අපිට අවශ්‍ය කරන මිනිත්තු ගාන අපි මේකෙන් මේ විදිහට සකසනවා. අපි හිතමුකෝ මිනිත්තු 15යි කියලා ඉවරලා මෙතනින් පළවෙනි බටන් එක මෙහෙම පහ තියලා තුන්වෙනි බටන් එක ඔබලා ඉවරලා මෙතනින් එක විදිහට ඔබනවා. අපි හිතමුකෝ මේක දෙක වුණා කියලා අපිට කරන්න වෙන්නේ මෙතන end බටන් එකෙන් ආපහු එක විදිහට සකස ගන්න එක තමයි. මෙන්න මේ විදිහට තමයි ඔයාගේ link meter එකේ වෙලාව හරි ගස්සගන්නේ. අපිට කලින් SMS එක මාර්ගයෙන් ලැබුණු කෝඩ් ටික මෙම මීටරයට අපි අන්තර්ගත කරන්න තමයි දැන් සූදානම. ඔව් අපි බලමු. අපි බලමු මුලින්ම මේ සඳහා කුමක්ද කළ යුත්තේ කියලා. ඔව් මුලින්ම මේ සඳහා ඔයා මෙතන function button එක ඔබන 6 බටන් එකයි end බටන් එකයි එකපාර ඔබන්න. එතකොට මෙන්න මේ ආකාරයෙන් කෝඩ් කියලා ඉවරලා ඔයාලට පේනවා. අපි මේක end බටන් එකයි function බටන් එකයි නැවත එකපාරක් ඔබනවා. එතකොට මෙන්න මේ ආකාරයෙන් ඔයාලට බිංදු කිහිපයක් එකවර ඩිස්ප්ලේ වෙනවා. මෙතන බිංදු 10ක් තියෙනවා. ඒ කියන්නේ ඩිජිට් 10ක් තියෙනවා. මෙතන ඒ වගේම අපිට ඩිජිට් 10ක් තියෙනවා. අපි කල යුත්තේ මේ ඩිජිට් ටික හරියාකාරව එන්ටර් කර ගැනීම පමණයි. ඔව් අපි දැන් එකින් එක මේ ඩිජිට් එන්ටර් කරමු. අපි ඊළඟ ඩිජිට් එකට යන්නේ මෙතන end බටන් එක ගබුවාම අපේ function බටන් එක ගබුවාම අපේ ඊළඟ ඩිජිට් එකට යනවා. ඊළඟ ඩිජිට් එක බිඳුව නිසා අපි ඒ කාර්යම තියලා නැවත අපි ඊළඟ එකට යනවා. ඔව් ඒකත් හරි. මෙන්න මේ ආකාරයෙන් ඔයාලට තියෙන සියලුම ඔයාගේ ඩිජිට් ටික මේකට එකතු කර ගැනීම පමණයි. ඔව් දැන් ඔයාගේ සියලුම ඩිජිට් ටික හරියාකාරව ඔයා එන්ටර් කරගෙන ඉවරයි. දැන් අපිට කරන්න තියෙන්නේ මෙතන end බටන් එකයි function බටන් එකයි එකපාරක් ඔබන එක. ඔව් ඔයාට පේනවා මෙතන තිබිච්ච 45 80 වෙලා තියෙනවා. අපි නැවතත් මේ දෙවෙනි කිලෝමීටරයට ආය වෙන මුදල අපි නැවතත් ඊළඟ කෝඩ් එක අපි එන්ටර් කරමු. පෙර පරිදිමයි.
ඔව් ඔයාට දැන් පේනවා මෙතන අපේ පළවෙනි කිලෝමීටර රුපියල් 100 දක්වා ඉහළ ගියා. මෙන්න මේ ආකාරයට තමයි අපි ඒ කෝඩ් එක එන්ටර් කරගත්තේ. අපි බලමු දැන් අවසාන කෝඩ් එක වේටින් අංකය කොහොමද අපි ඇඩ් කරගන්නේ කියලා. එයත් පෙර පරිදිම තමයි